බලපු නිමිත්තක් සම්බන්ධව තමයි. ඒ කියන්නේ කේන්දර පරීක්ෂාවක් කරනකොට එතනින් ආපු ප්‍රශ්නයක් නිසා තව ටිකක් පරීක්ෂාවට ලක් කරා නිමිත්තක් හරහා. ඒ පරිසරයට ගිහිල්ලා ඒ කාල යාත්‍රාව හරහා ගිහිල්ලා පරීක්ෂාවට ලක් කිරීමක් කරා. එතනදී ආපු කරුණු ටිකක් තමයි ඔයගොල්ලන්ට කියන්නේ. ඔයගොල්ලන්ගේ ජීවිතෙත් යම්කිසි ඒ වගේ දේවල් තියෙනවා නම්, අමනුෂ්‍ය බලපෑම් හෝ වෙනත් බලපෑම් තියෙනවා නම් ඒ දේවල් පරීක්ෂා කරගන්න නිමිත්තක් වගේ බලනවා නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ෆෝන් නම්බර් එක, කතා කරන්න පුළුවන්. WhatsApp එකට WhatsApp message එකක් දාන්න නිමිත්තක් බලා ගන්නට අවශ්‍යයි කියලා. කේන්දරේ පරීක්ෂා කරනවා නම් කේන්දර බලා ගැනීමට අවශ්‍යයි කියලා මැසේජ් එකක් දාන්න. එතකොට ඒ විස්තර ටික ගන්න පුළුවන්. මම මේ කල්ැතුව මතක් කරේ. නැත්තම් මේක අහගෙන ඉඳලා අවසානට ඔයාලට අදහසක් ගන්න බැරුව යනවනේ. ඉතින් ඒකේ බලපු දේ පොඩි අදහසක් ඔයාලට ඉදිරිපත් කරන්නම්, තේරුම් ගන්නත් එක්ක මේ වගේ දේවල් තියෙනවා කියලා. සිද්ධිය මෙහෙමයි. දැන් කෙනෙක් කේන්දරයක් පරීක්ෂා කරා. ඒ පරීක්ෂා කරපු වෙලාවේදී මේ වගේ අත්දැකීම් ගොඩක් තියෙනවා. ඉතින් මම කොහොමත් ඔයාලත් එක්ක ඉඳලා හිටලා හරි මේ අත්දැකීම් බෙදා හදා ගන්න ඕනේ ඔයාලත්. ඒක හින්දා මේ අවස්ථාවත් හොඳයි කියලා හිතුණා. මේක ටිකක් විශේෂත්වයක් තිබුණ හින්දා.